ඉන්දියාවේ කර්ණාටක ප්‍රාන්තයේද ඔමික්‍රෝන් කොවිඩ් වෛරසය ආසාදනය වූ නව රෝගීන් දෙදෙනෙකු තහවුරු වී ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කරා. ඔමික්‍රෝන් කොවිඩ් වෛරස් ප්‍රභේදය ආසාදිතයෙකු පළමු වරට ඇමරිකාවෙන් හඳුනාගෙන තිබෙනවා. ඔහු පූර්ණ එන්නත්කරණයට ලක් වූ අයෙක් බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. අමරිකාවේ කැලිෆෝනියා ප්‍රාන්තයෙන් හඳුරාගත් මොහු දකුණු අප්‍රිකාවේ සිට පසුගිය 22 වනදායි අමරිකාවට පැමිණ තිබුණේ. අදාළ පුද්ගලයා පසුගිය 29 වනදා කොවිඩ් ආසාදිතයෙකු ලෙස හඳුනාගෙන ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කළා. මේ වන විට ඔහුගේ සමීපතම ආශ්‍රිතයින් නිරෝධායනය සඳහා යොමු කර තිබෙනවා. කෙසේ වෙතත් ඉන් කිසිවෙකු කොවිඩ් රෝගියෙකු බවට මෙතෙක් තහවුරු වී නැහැ. මෙම සිදුවීමත් සමග දකුණු අප්‍රිකාවේ සිට ඇමරිකාව බලා පැමිණෙන මගින්ගේ දත්ත එක්සත් ජනපද රෝග පාලන හා වැළැක්වීමේ මධ්‍යස්ථානයට බහර දෙන ලෙසයි එරට ගුවන් සමාගම් වලට දන්වා ඇත්තේ. ඔමික්‍රෝන් කොවිඩ් වෛරස් ප්‍රභේදය ලොව පුරා රටවල් 30කට ආසන්න සංඛ්‍යාවකට මේ වන විටත් පැතිර ගොස් අවසන්. ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිවේදනය කළේ ඔමික්‍රෝන් වෛරසය ඉහළ ගෝලීය අවදානමක් සහිත කොවිඩ් ප්‍රභේදයක් බවයි. කොවිඩ් මර්ධන එන්නත් ලබා නොගත් වයස අවුරුදු 60ට වඩා වැඩි පුද්ගලින් රටවල් අතර සංචාරය කිරීමෙන් වළකින ලෙසද ලෝක සෞඛ්‍ය සංවිධානය ඉල්ලා සිටිනවා. ඔමික්‍රෝන් කොවිඩ් ප්‍රභේදය මේ වන විටත් ලංකාව තුල පැතිර තිබිය හැකි බව විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා ප්‍රකාශ කළා. කොවිඩ් රෝගය යම් ප්‍රදේශයක වේගයෙන් පැතිරෙන බවට තහවුරු වුවහොත් එම ප්‍රදේශ ඉලක්ක කරගනිමින් නියති පරීක්ෂණ සිදු කරන බවයි ඔහු වැඩිදුරටත් ප්‍රකාශ කළේ. මේ ප්‍රභේදය ලංකාවට ඇවිල්ලා අපිට තාම හොයාගන්න බැරි වුණාද කියලා අපි දන්නේ නැහැ. ඒ තත්ත්වය තුළ ලෝකයේ කිසිම රටකින් කිසිම පුද්ගලයකට එන්නේ නැති වෙන්න අපි මේක රැකවල් දැම්මත් මේක සමහර විට මේ වෙනකොටත් ලංකාවේ පැතිරලා තියෙන ඉඩ තියෙනවා. විශේෂයෙන්ම යම් ප්‍රදේශයක මේ රෝගය වේගයෙන් පැතිරෙනවා කියලා තේරෙනවා නම් ඒ ප්‍රදේශවලට ඉලක්ක කරලා අපිට වෙනම නියති පරීක්ෂාවක් කරන්න පුළුවන්. එහෙම තමයි අපි මීට පෙර ඩෙල්ටා වෛරසය හොයාගත්තේ. මේ අතර විදේශ රටවල සිට ලංකාවට පැමිණෙන සියලු දෙනා PCR පරීක්ෂණයකට යොමු කිරීමේ ක්‍රියාවලිය නැවත ආරම්භ කළ යුතු බවයි ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය යෝජනා කර ඇත්තේ. මේ රෝගය ආවා කියලා අපිට දැනගන්න පුළුවන් වෙන්නේ PCR පරීක්ෂණයකින් මේ රෝගය තියෙනවා කියන බවට සැක පහල කරගන්න පුළුවන් අපේ විශේෂඥවරුන්ට. ඊට පස්සේ sequencing කියන පරීක්ෂණය මගින් තමයි අපිට හරියටම ඒක සනාථ කරගැනීමට සිද්ධ වෙන්නේ. අපිට ඒ අවස්ථාව මිස් වුණොත් එහෙම අපිට අසාධ්‍ය රෝගීන් බොහෝ රෝගීන් වැඩිවීමක් දකින්න සිද්ධ වෙන්න පුළුවන් එක පාටම රෝහල් පද්ධතියට. ඒතොර රෝගය ආවා කියලා දැනුවත් වුණොත් එහෙම මම හිතනවා යලි අපේ පෙර තිබ්බට ආකාරයටම මේ නීති පද්ධතිය යලි ශක්තිමත් කරලා ඒක රාස් වීම වළක්වයි. ලංකාවට ඇතුළ වෙන සෑම කෙනෙක්ගේම PCR පරීක්ෂණයක් කරන්න කියුතු ප්‍රභේද හතරක් තිබුණා. ඒවා ටික දුරක් අධ්‍යයනය කළා තමයි ඒවට සැලකිය යුතු ප්‍රභේද දකලා ලෝක සෞඛ්‍ය සංවිධානයේ නම් කරේ. එනමුත් මේ ඔමික්‍රෝන් ප්‍රභේදය ඊට වඩා කලින් එහෙම ප්‍රභේදයක් විදිහට නම් කරන්න හේතුව ඒකේ තියෙන විශේෂ ජානමය විකෘතිතා සහ මූලික ලක්ෂණ වලින් සමහර වෙලාවට ඩෙල්ටා ප්‍රභේදයට වඩා ශීඝ්‍රයෙන් පැතිරීගෙන යාමක් දකින්නට ලැබුණා. දකුණු අප්‍රිකාවේ සමහර ප්‍රදේශවලින් සමහර වෙලාවට තාම අපි මේක ගැන ඉගෙන ගන්න විතරයි ඔමික්‍රෝන් ගැන දත්ත කොහෙවත් නැහැ. කොවිඩ් හැදිච්ච හැටක් නැවත මෙම ඔමික්‍රෝන් ප්‍රභේදයෙන් ආසාදනය වෙන්න පුළුවන් සහ ඒ වගේ ගැටලු සහගත තත්ත්වයක් සහය ඉක්මනින් පියවර ගැනීම සඳහා තමයි ලෝක සෞඛ්‍ය සංවිධානය මේක ඉතාමත්ම කඩිනමින්ම පස්වෙනි සැලකිය යුතු ප්‍රභේදයක් විදියට නම් කරනු ලැබුවේ. මේ ඔමික්‍රෝන් ප්‍රභේදය වාර්තා වෙනකොට අපගේ ආයතනය සතුව සියලුම අවශ්‍ය කරන කිනම් රියජන්ට්ස් කෙමිකල්ස් ඒ වගේම අවශ්‍ය කරන උපකරණ සියලුම දේවල් තියෙනවා. ඉතින් ඕනෑම අවස්ථාවක ඔමික්‍රෝන් ප්‍රභේදය ලංකාවට ආවොත් හඳුනා ගැනීමේ හැකියාව අප සතුව තියෙනවා. දැන් අපි පසුගිය සතියේ ජාන විශ්ලේෂණ වාර්තාවක් ඉදිරිපත් කළා. ඒකෙදිත් අපි ප්‍රධාන වශයෙන් 100%ක්ම හඳුනාගත්තේ ඩෙල්ටා ප්‍රභේදය ආශ්‍රිතව වාර්තා වෙච්ච රෝගීන්. සෞඛ්‍ය අමාත්‍යාංශයේ මගින් අපිට විදේශයන්ගෙන් පැමිණි පුද්ගලයන්ගේ සාම්පල මේ ඔමික්‍රෝන් ප්‍රභේදය තියෙනවද කියන සම්බන්ධයෙන් විශේෂයෙන්ම හොයා බැලීම සඳහා අපිට සාම්පල යොමු කළා තියෙනවා. ඉතින් අපි බොහෝ විට බලාපොරොත්තු වන අද සහ හෙට දිනේ වෙන විට මේ පර්යේෂණ අවසන් කළිවල වාර්තා බොහෝ විට සති අන්තයේ වෙන විට සෞඛ්‍ය අමාත්‍යාංශ සෞඛ්‍ය ලේකම්තුමාටත් අධ්‍යක්ෂ දෙනුතුමාටත් බාර දෙන්න. දැනට ලංකාවේ ගිය සතියේ ඉදිරිපත් වූ ජාන විශේෂ වාර්තා දක්වා මේ වන විට කිසිම රෝගයක් දැනට වාර්තා වෙලා නැහැ. හැබැයි මේ වන විට අපගේ කරගෙන යන පර්යේෂණ ප්‍රතිඵල අපි දින දෙකක් ඇතුළත ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.